වයස අවුරුදු 20න් 15 මීටර 400 සහ 800 බාලිකා දහවනිසාව නව තරඟාවලි වාර්තාද සමගින් ඡායගත් වලල ඒ රත්නායක මධ්‍ය විද්‍යාලයේ තරුෂි කරුණාරත්න කොළඹ සුගද්දාස ක්‍රීඩාංගණයේදී ඊයේ අවසන් වූ 2022 සමස්ත ලංකා පාසල් මල්ල ක්‍රීඩා ශුරතාවලියේ දක්ෂතම ක්‍රීඩිකාව සම්මානය දිනාගත්තා. ජාත්‍යන්තර මට්ටමේ දක්ෂතා දක්වා ඇති ඇය පුහුණු වීම කටයුතු සිදු කරන්නේ මහනුවර දිගන ක්‍රීඩාංගණයේදී. ඊ අවසන් වුණු ජාතික පාසල් මල්ල ක්‍රීඩා තරඟයේදී මීටර 400 800 ප්‍රථම ස්ථානයේ දිනා ගනිමින් දක්ෂතම ක්‍රීඩිකා වුණ මෙම ක්‍රීඩිකාවට පසුගිය දිනක මෙම ක්‍රීඩාංගණයට පුහුණු වීමට ආපු අවස්ථාවේදී රුපියල් 30ක මුදලක් මෑ ළඟ නොතිබීම නිසා පරුෂ වචනයෙන් බැනලා මේ ක්‍රීඩිකාව ක්‍රීඩාංගෙන් එළියට දමනවා. මට ඉදිරියගෙන ලොකු ඉලක්කයක් තියෙනවා. මගේ ලොකුම බලාපොරොත්තුව තමයි ඔලිම්පික් මෙඩලයක් ගන්න එක. මගේ සර් තමා මාව ආයෙත් මොටිවේට් කරලා ඔන්ලයින් මීට් එකට යව්වේ. මම කොහොම හරි මේ අභියෝග මැද්දේ ඔන්ලයින් මීට් එකේ නව තරගවත්ත දෙකකුත් දක්ෂතම ක්‍රීඩිකාවක් වෙන්න මට පුළුවන්.